මොකද කියන්නේ හැම එකටම ආසයි නේද ඕන එකක් ඔට්ටුද එහෙම තමයි ඉන්න ඕනේ ෆන් ගන්න ඕන නම් සැප දාන ඕන නම් ඕන එකට ඔට්ටු වෙන්න ඕනේ මේක මේ ලංකාවෙන් බැහැර වෙච්ච ලංකාවෙන් පිට සින්දුවක් ඒක එකක් නෙමෙයි දෙකක් විතර තියෙනවා මං හිතන්නේ ඔයාලා ආස කරයි ආදරය කරයි කියලා විශ්වාස කරන අපි ඒ නිසා ඔන්න ගේන හොරයිසන් රසයට You're my.
සැපගන්නාගේ පොඩි හුවක් ඕන මේ පැත්තට. අන්න ඒකට තමයි අපි ආස. ඒක තමයි අපි නිතර දෙවිලේ පරාපෘත්තු වෙන්නේ. පුංචි මුදලක් වියදම් කරලා ඇතුළට ඇවිල්ලා ෆන් එකක් අරන් ගියේ නැත්තම්, ඔයාලා ෆන් එකක් ගන්නවා දැක්ක නැත්තම් හරියට නිකන් කෑවේ නැහැ වගේ පරිපූර්ණ නැති හෝටලයක් වගේ. ඒ නිසා හැම වෙලේම සොමිය උපරිම ගන්න. මොකද හැමදාම නෑ, හැමතැනම නෑ නේද? ඒ නිසා කාලකට පස්සේ මේ වගේ ආපුවම ෆන් එක උපරිම ගන්න ඕනේ. එහෙම නේද? අන්න ඒකයි සද්දේ නිතර දෙවිලේ මේ පැත්තට යවන්න. ඉතින් හැමදාමත් වගේ අපි ආදරණීය මිත්‍රෝ ටිකක් ඉන්නවා කාලයකට පස්සේ CSG වීඩියෝ ටීම් එක ආදරෙන් මතක් කරනවා. ගොඩක් කාලයකට ඉහතදී අපි හම්බුනේ නේද? රුවන්ණයි ආදරෙන් මතක් කරනවා. රුවන්ණයි ඇතුළු පොළො සෙට් එක ආදරෙන් මතක් කරන ගමන් මෙන්න තවත් බොහොම සුන්දර ගීතයක් අහලා තින ආස කරන ගීතයක් ගන්න ආරාධනාව ශම්සිං. Run, Masu, run, give it.
திரும்புற சத்தியா கோடு தெந்தமா டிக்கெட் டிக்க உணவும் வடி வேணு தெந்தமா டிக்கெட் டிக்க சத்தியமே பெத்தரவன்னு அப்படி ஒக்கோ மேக்கு தூயில போட்டு சத்தியத்தை முதல் முழு கொலமட்டமே என்ன எவனே மம்மே பத்த ஏக்காய் தேக்காய் துணாய் கேனா சத்தத்தை விசில் காணப்படும் அப்படி காணப்படும் ஹூ காணப்படும் ஒக்கோ மேக்கு தூள தின்னு ஒன்னேமா